කලින් වීඩියෝ එක බලලා ඔයත් Facebook post වලට WhatsApp link කරන්න ගියාට හරි ගියේ නැද්ද? එහෙනම් මෙන්න මේ සෙටින් එක හදලාද බලන්න. මගේ වීඩියෝ එක බලලා ගොඩක් අය try කරලා තිබ්බා WhatsApp link කරන්න. ඒ අයගෙන් ගොඩක් අය මට කමෙන්ට් කරලා තිබ්බා, මැසේජ් කරලා තිබ්බා අනේ ඒක හරියන්නේ නැහැනේ, එහෙම ලින්ක් කරන්න බෑනේ කියලා. මම අය මෙන්න මේ විදිහට කරලා බලන්න. ඔයාගේ Facebook profile එකට ගිහින් බලන්න මෙන්න මෙතන ඔයාගේ WhatsApp නම් එක පෙන්නනවාද කියලා. එහෙම නැත්නම් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ සෙටින් එක හදාගන්න ඕනේ. ඉස්සෙල්ලම ඔයා කරන්න ඕනේ ඔයාගේ Facebook profile එකේ මෙන්න මේ පෙන්නන ඉරි තුන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට එන ලිස්ට් එකෙන් ඔයා settings and privacy කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ settings කියන එක ක්ලික් කරන්න. ඒකට ගියාට පස්සේ යටට යනකොට ඔයාට පෙන්නනවා මේ link devices කියන එක. ඒක ක්ලික් කරලා බලන්න ඔයා එතන ඔයාගේ WhatsApp number එක link කරලා තියෙනවද කියලා. එහෙම නැත්නම් ඔයා අනිවාර්යෙන් ඔයාගේ WhatsApp number එක link කරන්න. ඒක link කරන්න යනකොට ඔයාට OTP එකක් එයි. ඒක දීලා ඔයා WhatsApp එක link කරන්න. ලින්ක් කරලා සේව් කරලා ආපහු ප්‍රොෆයිල් එකට ඇවිල්ලා බලන්න ඔයාගේ මෙන්න මෙතන WhatsApp number එක පෙන්නනවද කියලා. එතන WhatsApp number එක පෙන්නනවා නම් ඔයාට අනිවාර්යෙන් කිසිම ගැටලුවක් නැතුව ඔයාගේ පෝස්ට් වලට WhatsApp number එක ලින්ක් කරන්න පුළුවන්. ඉතින් මගේ කලින් වීඩියෝ එක බලලා ඔයාට WhatsApp link කරගන්න බැරි වුණා නම් ඔයාලගේ පෝස්ට් වලට මෙන්න මේ කියන සෙටින් එක හදාගෙන try කරලා බලන්න.